මෙම ක්‍රමේ භාවිතා කර අපි ලබාගත් කාර්යසාධන ඇත්තෙම අතිශය පුදුමයි. ඇත්තරම මං කිසිදා භාවිතා කළ අතරමංගලම බලවත් ක්‍රමවලින් එකක් මේකයි. මේ වන විට ඔබට පැළබෙදීම හෝ පැළපිටපත් කිරීම ආරම්භ කරන්න අවශ්‍ය නම් මම උපදෙස් දෙන ක්‍රමාතරින් ඉතා ඉහලින් තියෙන්නේ මේ ක්‍රමයයි. එය පැළ පළතුරු පැලසා ගස්වර්ග සඳහාම සුදුසුයි. බලන්න සාමාන්‍යයෙන් අපි පැලයක් කපන විට එය සරලා කෝඩයක් වුණත් ගුවන්න කෝඩයක් වුණත් හෝ වෙනත් සම්ප්‍රදායික ක්‍රමයක් වුණත් අපිට ලැබෙන්නේ එක පැලයක් විතරයි. ඒත් මේ ක්‍රමයත් එක්ක අපිට එකවර පැල කිහිපයක් ලබාගන්න හැකියාව තියෙනවා අමතර ශාක කැපිය යුතු නෙටුව, අපහසුතා නෙටුව, අමතර මුදල් වැය නොකර. එකම ශාකාවෙන් අපිට කොටස් කිහිපයක් ලබාගන්න පුරුවන් සහ එක් කොටසම සම්පූර්ණයෙන්ම ස්වාධීන පළතුරු පැලයක් වේ. මේ අතිශය අමුතු ක්‍රමයක් ඉතා පිරිසිදෝ සහ අතිශය කාර්යක්ෂමයි. අද මම ඔයාලට මේක පියවරෙන් පියවර ඉගන්වන්න යම. අපි ආරම්භ කරමු. ඕනෑම දෙයක් ගැන සැකයක් තියෙනවා නම් අදහස් වලින් අහන්න. ඇලය සකස් කරන්නට පෙර අපි ටියුබ් එක සූදානම් කරමු. ඒ සූදානම් වෙන්න. මම සෙසු සෙන්ටිමීටර 30ක් වගේ දිගක් තියෙන ටියුබ් එකක් භාවිතා කරනවා. පළල නම් ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතා ඉරියව්වෙන් තියෙන ටියුබ් තියෙනවා, ඉතා පුළුල් ටියුබ් තියෙනවා. නමුත් මිලිමීටර් 50කින් එකක් ඉතා හොඳයි. මන්ද ඒකේ මුල් වර්ධනයට ප්‍රමාණවත් ඉඩක් තියෙනවා. දැන් අපි පහළ කොටස බලමු. ටියුබ් එකේ පහළ කොටසට අපි ඇලවුම් පටි වලින් තදින් තට්ටුවක් හදනවා. වස්සන තට්ටුවක් හොඳින් තබා ගන්න වැලි පිට වෙන්න ඉඳ නොදී. තට්ටුව හදලා ඉවර වෙලා පස්සේ ටියුබ් එකේ පහළ කොටසට ඉතා සුළු කැපීම් කිහිපයක් කරනවා. ලොකු රිදල් නොවේ. එහෙම කළොත් හරි නෑ. ඉතා සුළු හුඟක් නොපෙනෙන කැපීම් විතරයි කරන්න ඕනේ. ඉමගින් අපිට අවශ්‍ය නැති අධික තෙතමනය පිට වෙන්න පුළුවන්. මේකෙන් ටියුබ් එක සම්පූර්ණයෙන්ම සූදානම් වෙනවා. දැන් අපි කඩුල්ල සූදානම් කරමු. අපි සොයන්නේ 100ක් හෝ 100ක් ප්‍රමාණ දිග තියෙන හැකිතරම් ඍජු කඩුල්ලක්. ඒකට හේතුව මොකක්ද කියලා බලමු. ඒකට හේතුව නම් සෙන්ටිමීටර් 30ක් ටියුබ් එක ඇතුළට යනවා, ඉතිරි සෙන්ටිමීටර් 10 පිටින් දියනවා. මේක ගොඩක් වැදගත් පැලේ හුස්ම ගන්න පරුවන් වෙන්න. දැන් ওই ටියුබ් එක ඇතුළට යන කොටස කියන්නේ 15 සෙන්ටිමීටර් 30. ඒ කොටසට 5 මිලිමීටර් පමණ පළලක් තියෙන දිගු කැපීමක් කරනවා. ඒ කොටසින් සම්පූර්ණයෙන්ම තවත් කැබැල්ලක් ඉවත් කරලා දිගු කවුලුවක් විවෘත කරනවා. කබර ඉවත් කරලා ඉවර වෙලා අපිට දිස් වෙන්නේ කැම්බියම් කියන දිලිසෙන තට්ටුව. ඒ කැම්බියම් තට්ටුව සම්පූර්ණයෙන්ම කටරකින් හොඬට හරවා ඉවත් කරනවා පිරිසිදු ලී තට්ටුව දිස් වෙනතුරු. මේ පියවරය අතිශය වැදගත්. අපි කැම්බියම් තට්ටුව ඉවත් නොකළොත් මුල් හදන්නෙත් නැහැ. කවුලෝ පිරිසිදු වෙලා ඉවරයි කියලා හිතාගෙන අපි අලෝවේරා සීලම කැපින් සහ තුවාල වලට තැබෙනවා. ඊට පස්සේ ප්‍රදේශය කුරුඳු කුඩු වලින් හොඳට ආවරණය කරනවා. අලෝවේරා මුල් වර්ධනය උත්තේජනය කරනවා. කුරුඳු කුඩු තනු සහ බැක්ටීරියා වලින් ආරක්ෂා කරනවා. මේකෙන් අපේ කඩය සම්පූර්ණයෙන්ම සූදානම් වෙනවා. ටියුබ් එකත් කඩයත් සම්පූර්ණයෙන්ම සූදානම් කරලා ඉවරයි කියලා දැන් අපි කඩේ අතුලට දාන්න යනවා. අපි ඒක ටියුබ් එකේ ඉහළින් දාලා පහළට වැටෙනතුරු තබනවා. අපි සූදානම් කරපු 30ක් සෙන්ටිමීටර ඇතුලේ තියෙනවා කියලා සහ ඉතිරි 10ක් සෙන්ටිමීටරය ඉහළින් වාරු කාණ්ඩයේ විදිහට පිටින් තියෙනවා කියලා බලනවා. මේක අතිශය වැදගත්. කඩේට හරියට හුස්ම ගන්න පුළුවන් වෙන්නත් හුස්ම නැතුව මැරෙන්න ඉඩ නොදෙන්නත්. කඩේ හොඳටම තැම්පත් කරලා ටියුබ් එකේ මැදට හරියටම තබාගෙන ඉවරයි කියලා අපි දැන් සෝදාගත් වැලි දාන්න පටන් ගන්නවා. අපි වැලි ටික ටික කඩය වටා දාලා හැම ඉඩක්ම පිරෙන්න ඉඩ දෙමින් දානවා. ඒකට තද කරන්න හෝ සවි කරන්න අවශ්‍ය නැහැ. ස්වභාවිකව වැටෙන විදිහට දාලා කඩේ 15 30ක් සෙන්ටිමීටරය සම්පූර්ණයෙන්ම වැලි වලින් ආවරණය වෙනතුරු පමණයි. ඉතා වැදගත්. ටියුබ් එක ඉහළටම පිරවන්න එපා. ටියුබ් එකේ ඉහළ කොටසේ සෙන්ටිමීටර 2ක් විතර වැලි නෙටිව තැබීම සුදුසුයි. ඒ හිස් ඉඩ තබන එක අත්‍යවශ්‍යයි. ජලය දාන්න පහසු වෙන්න මන්ද අපි ඉහළටම පිරුවොත් පසුව වතුර ඉස්සරහට පනීලා වැලිත් පිට වෙයි. ටියුබ් එක පිරලා ඉවරයි කියා අපි දැන් ජලය දාන්න වතුර සූදානම් කරමු. ඒ ඊටාම සරලයි. අපි ලීටර එකක් වතුර ගන්නවා. ඒකට අපිට බෙහෙත් පෙට්ටියෙන් තියෙන ඔක්සිජන් වතුර කෝප්පයක් එකතු කරනවා. ටිකක් හොඳට මිශ්‍ර වෙන්න හොල්ලනවා. මේ වතුරෙන් අපි ඊටාම අඩු වේගෙන් සංසුන්ව ජලය දමනවා. අපි හිස් තැබූ ඉහළ ඉඩෙන් වතුර දමලවා. වැලි ටික ටික වතුර උරා ගන්නවා. අපි තවම ටික ටික වතුර දමනවා. නලයේ පහළ කොටසේ අපි කරපු ජලය බිඳී යන කැපීම් වලින් ටිකක් වතුර එළියට එන්න පටන් ගන්නතුරු. එය තමයි නලයේ ඇතුලේ සුදුසු තෙතමනේ තියෙනවා කියන පරිපූර්ණ සලකුණ. එම ජලය බිඳී යන එක දැක්කම තව වතුර දාන්න අවශ්‍ය නැහැ. අවසන් වශයෙන් නලය ඍජුව තබනවා. වැටෙන්න නැති තැනක තියාගන්න. මේ අත්‍යවශ්‍යයි. අර්ධ සෙවණැලි හෝ අප්‍රත්‍යක්ෂ ආලෝකයක් තියෙන තැනක තැබීම
කිසිවිතකත් ශ්‍රිජු හිරු එලියට නොතබන්න. එහෙම ගලොත් කඳ කොටස වියලියා හැකි නිසා සහ මූල හරිහැටි වර්ධනය වෙන්න බැරි නිසා. දැන් සාර්ථක තත්ත්වය සහතික කරගන්න ඉතා වැදගත් පියවරක් තියෙනවා. ඉතාමත් නිර්දේශ කරන්නේ මයික්‍රෝෆිල්ම් හෝ පාරදර්ශී ප්ලාස්ටික් එකක් භාවිතා කරලා කඳ කොටසේ ඉහළ කොටස එනම් වායු කලාපේ වෙරදීමයි. මේ කුඩා හරිතාගාරයක් වගේ බලපෑමක් සෑදෙනවා. ඒ තෙතමනිය තබා ගන්න උදව් කරනවා, ජල පීඩනය අඩු කරනවා සහ කඳ කොටස හරිහැටි මූල වර්ධනය වෙන්න ඉතාමත් උදව් කරනවා. අපිට වායු කලාපය මයික්‍රෝෆිල්ම් පාරදර්ශී ප්ලාස්ටික් හෝ පටිකසා තබන බෑග එක්ක ආවරණය කරලා ඉවරවුනාම ක්‍රමය සාර්ථක කරගන්න අත්‍යවශ්‍ය පියවරක් යොදා ගන්නවා. දල් පිහිනි පදනම් කරගත් ස්වාභාවික දිලීර වැළැක්වීමක්. එය සූදානම් කරන්න අපි ලීටර එකක් වතුර ගන්නවා සහ ටිකක් දල් පිහිනි එකතු කරනවා. එය හොඳින් මිශ්‍ර කරලා කෝපි පෙරහන එකක් රෙදි කෑල්ලක් හෝ සුළු රෙදි කෑල්ලක් භාවිතා කරලා පෙරහන කරනවා. එවිට පිරිසිදු නවන කොටස් පීච්චු යන්ත්‍රයේ අවහිරණ වෙයි. හොඳින් පෙරහන් කරලා ඉවර වුණාම ඒක පීච්චු යන්ත්‍රයකට දාන්නවා. ඒ පීච්චු යන්ත්‍රය භාවිතා කරලා අපි හැමදේමම පීච්චන්නවා. කඳ කොටසේ වායු කලාපය, නලයේ ඉහළ කොටස සහ අනාවරණය වූ ඕනෑම මතු පිටක්. මේක අපි කරනවා බෑගය හෝ මයික්‍රෝෆිල්ම් එක පළමු වතාවට තැබූ පසුම. කෙසේ වෙතත් මේට අවධානය යොමු කරන්න. මන්ද මේ ඉතා වැදගත්. සතියකට වරක් අපි බෑගය විවෘත කරනවා හෝ මයික්‍රෝෆිල්ම් එක ඉවත් කරනවා. එවිට මේ ස්වාභාවික දළඹු නාශකය පාවිච්චි කරලා කඳ කොටසේ වායු කලාපේ නැවත පීච්චන්නවා. ඉන්පසුව නැවත වසා දමන්නවා. මෙම සතිපතා කරන පියවරය ඉතාමත් වැදගත්. මන්ද කුඩා හරිතාගාරය තුල තෙතමනේ ඉතා ඉහළින් පවතින නිසා දළබු අතිවීම වැළැක්වීම මේ අත්‍යවශ්‍යයි. පීච්චීම අවසන් කලාම අපි හැමදේම නැවත බෑගය හෝ මයික්‍රෝෆිල්ම් එකෙන් වසා දමනවා. ඉන්පසු ඒ එලෙසම තබාගෙන ඉදිරි සතිය දක්වා තබා ගන්නවා. බොහෝ දෙනෙක් විශේෂයෙන්ම පළපුරුදු හා පැරණි ගොවින් කියනවා මේලගේ ප්‍රචාරණ ක්‍රම හොඳටම කරන්න ඕන හීන සඳීදී කියලා. ඒකයි පැලය හොඳට ප්‍රතිචාර දක්වන්නේ. හීන සඳීදී සාරය පහළ යන ප්‍රවණතාවක් තියෙනවා. ඒ නිසා අලුත් මුල් පැලසීම ඉතාමත් පහසු වෙනවා. ඒ නිසා මේ ක්‍රමයත් එක්ක තව වැඩි සාර්ථකත්වයක් තියෙන්න ඕනෙලම් ඒ වෙලාවේදී කරන්න කියලා මම උපදෙස් දෙන්නම්. දැන් හරි සති 4ක් ගියට පස්සේ අපි ටියුබ් එකේ පහළ කොටසට දැම්ම ඉසොලේෂන් ටේප් එක ඉවත් කරනවා. අපි හොඳටම වතුරක් දාන්නේ හෝස් එකකින් හෝ අපිට තියෙන වෙනත් ක්‍රමයක් හෝ යොදාගෙන ඉතින් සීනිමට තියෙන වැලි හැමදේම පහලින් පිට වෙන්න දෙනවා. දැන් අපිට තියෙන්නේ කුඩා කුඩා හරි ලීසිම ක්‍රමයට කට්ටලේ පිටතට අරගෙන එන්න. මතක තියාගන්න මුල්වල තවමත් ලෙහෙසි බවක් තියෙනවා. ඒ නිසා අපිට අමාරු වෙන්න පුළුවන්. කීපයක් බිඳී යන්න පුරවන්. ඒකට කමක් නැහැ. හැබැයි අපි හැකි ඉක්මනින්ම සූක්ෂමව පිටට අරගෙන එන්න උත්සාහ කරනවා. දැන් අපි ආරම්භ කරනවා. බලන්නකෝ සති 4ක් ඇතුළත අපි කොච්චර මුල් හදලා තියෙනවද කියලා. මේ ක්‍රමයේ ප්‍රතිඵලය ඇත්තටම අමුතුයි. මුල් පිරිසිදුයි, සුදුයි, ශක්තිමත්යි ඉහළ සිට පහළ දක්වා, ඉහළ සිට පහළ දක්වා. ඇත්තටම අද්භූතයක්. දැන් අපි කරන්න යන්න මොනෝග? ඉතාම සරලයි. දැන් අපි මේ කට්ටලය කීප කොටස් වලට බෙදනවා. ඒකෙන් එක් කොටසටම මුල් තියෙන නිසා ඒව ස්වයංක්‍රීයවම වෙන වෙනම ගසක් වෙයි. මේ අවස්ථාවේදී නව අතිග්ගස් කිහිපයක්. නමුත් මේක සයිට්‍රස්, දෙලුම්, ඔලිව්, සුවඳ පැලෑටි හෝ ඔබට ප්‍රචාරය කරන්න ඕන ඕනෑම පළතුරු හෝ දැව පැලෑටි සඳහාම යෙදිය හැකියි. මේ තමයි තර්කි ක්‍රමය ඇත්තේ බලය. එක පමණක් ශාකාවකින් ඔබේ නිෂ්පාදනය එකවර විශාල වශයෙන් වැඩි කරගන්න පුළුවන් එකම කාණය තුළ. මෙම ක්‍රමය ඔබට කැමති නම් හෝ ප්‍රයෝජනවත් නම් කරුණාකර වීඩියෝවට ලයික් එකක් දීලා පැලෑටි ආදරිය කරන කෙනෙකුට බෙදාගන්නත් මට ගොඩක් ස්තුතියි. ඉතාම සරල සහ ප්‍රබල ක්‍රම භාවිතා කරලා පළතුරු ගස් වැඩි කරගන්න ඉගෙන ගන්න කැමති නම් නාලිකාවට දායක වෙන්න මම ඔබට ආරාධනා කරනවා. ඔබ මෙහි සිටීම ගැන ස්තුතියි. විශාල ආදරයක්. ඊළඟ වීඩියෝ වෙදි හමු වෙමු.